මට ඇක්චුලි මතක එකයි අපේ ආච්චි නොනගත වෙලාවට කන්න දුන්නේ නැති එක ගැන. විලේෂ්කා, ඔයාටත් පොඩි කාලේ අවුරුදු මතකයන් තියෙනවද? මට එච්චර පොඩි කාලේ අවුරුදු මතකයක් නෑ. Because මට ඇක්චුලි මතක එකයි අපේ ආච්චි නොනගත වෙලාවට කන්න දුන්නේ නැති එක ගැන. But ඒ ඇරෙන්න පොඩි කාලේ ක්‍රීඩා කරාද, ඒ කියන්නේ ඒ චාරිත්‍ර, ඒ කියන්නේ ෆන් මෙමරීස් නෑ මට පොඩි කාලේ අවුරුදු ගැන. ඉතින් මං හිතන්නේ මං ඒක හින්දා තමයි මං හැමතිස්සෙම උත්සාහ කරන්නේ මගේ ළමයිට ඒගොල්ලන්ගේ අවුරුදු මෙමරීස් හුඟක් සතුටුදායක කරන්න. හුඟක් දැන් කරන දේවල් මං කරන්නේ හරි මට මේක පොඩි කාලේ තිබුණ නැති හින්දා තමයි මං මේක ළමයිට කරන්නේ. because කවදා හරි දවසක ඒගොල්ලන් බලනකොට ඒගොල්ලන් හිතයි නෑ මගේ අවුරුදු කාලේ තමයි මගේ සතුටුම කාලේ. ඔයි කවදා හරි දවසක මං බලනකොටත් මං හිතයි අපි මේක කරානේ, අපි මේක කරානේ කියලා. ඒත් මම දන්නවා දැන් මට සතුටු මෙමරීස් නැති වුණාට අවුරුදු කාලේ ගැන මං දන්නවා මගේ ළමයිට ඒක තියෙනවා. Because I have really worked for that. මට දෙමව්පියන්ට කියන්න කැමති ඕගොල්ලන්ගේ ළමා කාලේ සමහර දේවල් සතුටුදායක නැති වුණාට තමාගේ ළමයාගේ ළමා කාලේ සතුට රඳා පවතින්නේ ඕගොල්ලන් මත..